विश्व आशीर्वाद सुबादी उपरीतम बल अंगे शक्ति आशीर्वाद मगिधर हेमोटम लभेवा के मैं प्रार्थना कर अदात मिताम प्रबल मे शक्ति आकर्षण करण तवत् उबट मगैर पेलाटिया पीलिपत किया तमाइ मे सूदान मेक दम मुखद हितेने वोलंट मतकाई नीते मम की फिबोनासी सर्पिल मल्हे विद्यतम मे दिगेरन अपूर्व मेकिन लसन बल ए मिमी विद्यतम अरगिन हरी लसन मे स्वभात अपूर्व निर्माण करती पेलाटिया मुखद मे पेलाटिया मेकट अभी कत्सोड किया मे यथागे हुंड वेलवागे मेके मल दिगे हरी लसनाय एक्सोंड की मेक अपे वाल पेलाटिया अपे पवा अपे वितरा मे तवा त्रट वाल वेला मेक वेल पेलाटिया तमाइ गणा हेबई मेक सुबाध मे अपूर्वतम निर्माण आगेम प्रबल संख्या प्रबल संख्या अत्यतम सुसर ताम प्रबल पेलाटिया मेक देखो गेनाला पोचियक हिटव गान तवंगे गेवत्ट अनिवार्यम इकतुकर गान तोने पेलाटिया ये वगेम दम मेके पत्र विन्यास उगलांट पेना अरे मम उगुल कथा कर उगलांट मतकाइन बलून कुट एम सतुर सम्मी मं कथा करानी ये पेलाटिया कुछर वटन वेला एक मम उगलांट की वो समनलो आकर्षण करना मे एक्सोंड पेलाटिया वगेमें समनलु निताम प्रबल विद्यत आकर्षणीकरण समनलु आकर्षणीकरण हेकिव तेन आखियाने मे विश्व तेन प्रबल शक्ति आकर्षण किरी गुणांगे मेकट तेना ये निशा तमाइ मं हेम विलावेम धर्वंट केनो समनलु मी मेसो मे गुल्लु आकर्षण करण पेलाटि तमाइ तमंगे गिवत्ते बवंटु या एक मम उगलांट की वतुशुद्ध पेलाटी बवंप मुखद संख्या पहले पहल संख्या इक तेन अभी हेमती मार रू सरवा मे वे दीवलता सिद्धवें इलांट किसीम समना मे मैसेम आकर्षण करे उगलांट देखती उगुल किसी वेलावत मे मैसे समना आकर्षण करे पेलाता अरदीय कीलिए एक मम धर्वंट की एक कोई विनावक इकतुकानिपा तमंगाबे तमंगे वेकतुकानिपाला नमूद मे पेलाटी हिमन मे प्रबल विद्यत मिथन समना आकर्षण पेलाटी अकेलमाई मेक हदे ये वगेम तव पुंचदे अतना मल मे मल पाट मे मल दम पाट एक दम पाट तमाइ मं अपीट पेन दृश्य वर्णावली इहलिन्म इहलम संख्या अदाल पाट इतकोट ए पहय तमय गुडाकलावट मे विश्व प्रबल संख्या आकर्षणीकरण पेलाटि वल पेन्ना प्रबल संख्या समग सुसरवेन पेलाटि वल हेमतीस्यम पेन्ना पहय दम पहय कुद दम पहय तमय प्रबल प्रबलतम संख्या अदालवेन अभी दृश्य परासेत ईट हाट परास ईट अभी अल्ट्रा वायलेट गिहिल वाल ईट हाट मे संख्या परास अभी तो एक गोचर बिन्न ने अपे हेट पे एक पेन ने अभी तो पेन मेक दंप हेट हेतु मेक प्रबल संख्या सुसर बिन्न निशा इतकोट मेको वेल आश्रित गुडा हेम तेन वगे मे पेलाटी ओगल दकीन पुलवा मे विद्युत तमें मेके पाट की पैक दम पाट तेन वाल आ दम पाट तेन इट पे मंकना सुट तेन मेन मे विद्युत पाट की पेकिन समन्वितवा दुतेन कवदावता विसीक रिपा मेक वाल दुतेन अरगिन हिटवाद मे पलते मेके विधि मेके तेन अर मम तलीवेम तुड़ मे तुड़ वलिंतम आकर्षणीयम सिद्धकानी ये वगेम मेके तव निंद मे विद्यट मे मे पुंच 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 मे तुड़ो तर मे संख्या आकर्षण संख्या इकतुकिरीव सिद्धवे इतकोट मे पेलाटी मेहमे गालकट हेदनकोट उठ मेहमे तुड़ मतुलाती अरे बलुनकोट पेलाटी वगेम तमाय शत्रु सम्मी पेलाटी वगेम तमाय
එතකොට මේක ඔගොල්ලන්ගේ ගෙදර ඉස්සරහා වගා කරන්න ඉතාමත්ම සුදුසු පැලෑතියක්. මේක ඉවත් කරන්න එපා කියලා මම දරුවන්ට මතක් කරනවා. දැන් මම මේක පිළිබඳව තව ටිකක් හොයලා බැලුවා. මේකේ තියෙන අන්තර්ජාතිකව මේක කොයි විදිහටද පිළිගන්නේ කියලා. දැන් ඇත්තටම තව පුංචි දෙයක් කියන්න ඕනේ. මම දැක්කා එක දරුවෙක් මට ගයෝ මෙවලා තිබුණා ඒ ස්ක්‍රීන්ෂොට් එක. මම මේ ගැන කියලා දුන්නාම එක දරුවෙක් මට එවලා තිබුණා එයා පින්තූරයක් එක්කලා මේ ඇඩ්සොන්ද ශාකයක් මේ කියන විදියමයිද මට එහෙම හිතුණා කියලා. ඒ දරුවට මම ආශිර්වාද කරනවා. එයා හොඳ කල්පනාවෙන් ඉඳලා තියෙනවා මම මේ කියන වචන පිළිබඳව ඔහු පුතේ ඇඩ්සොන්ද මේ විදිය තමයි. ඉතින් එයා ඒ දරුවට එක හිතිච්ච එක ගැන මම හරිම සතුටු වෙනවා. ඒ වගේම මේක හිරුතයිති පැලෑතියක් කියලා තමයි ග්‍රීක ග්‍රීක මිත්‍යාව තියෙනවානේ ග්‍රීක දෙවිවරුන්ගේ ගැන මේ තියෙන විශ්වාසයන් තියෙනවානේ ඒවයෙත් මේක සඳහන් කරනවා. මේක අපි කියන්නේ ඉන්දියන් හෙලිටොප් කියලා මේ පැලෑතියට කියන්නේ. මේක හිරුතයිති පැලයක් කියලා. එහෙම නැත්නම් මේ හෙලිටොප් කියන එකේ බල සම්පන්නයි බලයක් තියෙනවා ඉර කියන අර්ථය අනුව තමයි මේකට නම දාලා තියෙන්නේ. එතකොට මේක ඉන්දියන් හෙලිටොප් මේක ප්‍රබල ශාකයක් කියන එක ඒ කාලේ ඉඳලා, ඒ කියන්නේ පුරාතනයේ ඉඳලා පිළිගත් ශාකයක්. ඉතින් පේනවද අපි මේව ඔක්කොම මොනා කියද අයින් කරන්නේ? මේවා බල් පැලෑටි, මේවා අපිට වැඩක් නැහැ. නිකන් චුට්ටක් බලන්නකෝ මේක දිහා. ඔය දැන් සාමාන්‍යයෙන් අපි හොඳයි ලස්සනයි කියන පැලෑටි වලට වඩා මේකේ තියෙන සෞන්දර්ය බලන්න, ලස්සන බලන්න. මේ චූටි මලක් වුණාට ඒ චූටි මලේ තියෙන ලස්සන බලන්න පුතේ. හොඳට මේ සුබදහමත් එක්කලා ඔගොල්ලෝ බැඳිලා ඉන්නට ඕනේ. සුබදහමේ තියෙන මේ ලස්සන, මේ තියෙන සෞන්දර්යාත්මක දේ ගැන හොඳ විමරමින් ඉන්නට ඕනේ. මම සුබදහමත් එක්කලා ආධ්‍යාත්මිකව සම්බන්ධ වෙච්ච කෙනෙක්. ඉතින් ඒක නිසා මට මේ සියලුම මේ පත්‍ර විඤ්ඤාසයන් වල මේ රූප විද්‍යාවන් පිළිබඳව හොඳට ඒක මේ සුබදහමින්ම ඒ දැනීම දීලා තියෙනවා. ඔගොල්ලන්ටත් ඒ දැනීම ලැබෙනවා. දැන් ඒ දරුවා මට මතක් කරලා එවලා තිබුණා මේකත් එහෙම නේද? ඒක තමයි වෙන්න ඕනේ. ඒ තැනට අපි එන්නට ඕනේ. සුබදහමට අපි ගොඩාක් සංවේදී වෙන්න ඕනේ. එතකොට තමයි අපේ ජීවිතයට අවශ්‍ය කරන මේ සුබදාමේ ආශිර්වාදය ලැබෙන පටන් ගන්න. මම දන්න හැමදේම, මට දැනෙන හැමදේම උගලන්ට කියා දෙන්නට ඕනේ කියලා හිතන හැමදේම මම මේ චැනල් එක හරහා දරුවන්ට දෙනවා. ඉතින් මේවා මට කිසි දෙයක් ලබා ගන්න නෙවෙයි මේ දේවල් කියලා දෙන්නේ. මේ දේවල් දරුවන්ට මම කියලා දෙන්නේ දරුවන්ගේ ජීවිතය සාර්ථක කරන්න. මොකද මේ ශාකවල සංඛ්‍යාතයන් එකල අපි ඉන්නකොට අපිටත් ඒ ඉහළ සංඛ්‍යාතයන් ලැබෙන පටන් ගන්නවා. ඒ ලැබීම තුළින් අපිටත් ප්‍රබල සංඛ්‍යාත පරාසයකට අපේ ආධ්‍යාත්මික ශක්තිය අරගෙන ඉන්න පුළුවන්කම ලැබෙනවා. ඒකෙන් අපේ ජීවිතයට වෙන්නේ ආශිර්වාදයක්මයි. ඉතින් ඒ නිසා තමයි දරුවන්ට මේව මතක් කරන්නේ. මේවා වල් පැලෑටි කියලා අපි ඇත්තටම අපෙන් ඉවත් කරනවා. තව කොච්චර දේවල් තියෙනවද දරුවන්ට මේ සුබදාමේ තියෙන සැඟවිච්ච රහස්. මම ඒවා හිමි හිමි දරුවන්ට අවශ්‍ය මොහොතේදී අවශ්‍ය වෙලාවට ලබා දෙන්නට උත්සාහ කරනවා. ඉතින් පුතේ මම මේ චැනල් එක තුළින් එක දෙයක් පිළිබඳව නෙමෙයි දරුවන්ගේ හිත් දරුවන්ව මෙහෙවන්නට ඕනේ නියමිත විදියට නියමිත පාරවල් දිගේ මම අරගෙන යනවා. සුබදහමත් එක්කල ඒකාත්මික වෙන හැටි, තමන් තමන්ගේ දෙපයින් නැගිටින්නේ ඕන කොහොමද, තමන්ගේ ගෙදර තියෙන දේවල් තමන්ට පුළුවන් විදියට තමන් කොහොමද ව්‍යාපාරය ගොඩනගාගන්නේ, මුදල් ලබා ගන්නේ කොහොමද, තමන්ගේ ආධ්‍යාත්මික ශක්තිය ඒත් එක්කල පවත්වගෙන යන්නේ කොහොමද, එතකොට හොඳ ව්‍යවසායිකාවක් වෙන්නේ කොහොමද. වට ලොකු දේවල් කරන්න ඕනේ නැහැ. මේ හැම දේම හරිම බැලන්ස්ලි තමන්ගේ ජීවිතයට එකතු කරන්න, දරුවන්ගේ ජීවිතයට එකතු කරන්න තමයි මම මේ සියලුම දේශන සකස් කරන්නේ. ඉතින් මේක හරියට දරුවෝ තේරුම් ගන්නට ඕනේ. දැන් මම ලෝ ෆැක්ට්‍රැක්ෂන් වීඩියෝස් කරමින් ඉඳෙද්දී මම දරුවන්ට දෙනවා විවිධ සයිට්ස් වල විවිධ තමන්ට කීයක් හරි අපිටම රුපියල් 1000ක් 2000ක් වෙන්න පුළුවන්. නමුත් තමන්ට ඉපයීම් කරන්න පුළුවන්. තනියෙන් ඉඳගෙන බොරුවට බොරු උපදූප හොයනවට වඩා ලේසියෙන් ඉපයීම් කරන්න පුළුවන් වෙබ්සයිට්ස් පිළිබඳව මේ දේවල් ගැන කියලා දෙන්න. මේ හැම දෙයින්ම දරුවන්ව ප්‍රබලව තමන්ට අවශ්‍ය කරන සංඛ්‍යාතයට අනුව දරුවන්ව සුසර කරන්න තමයි මගේ සූදානම් වෙන්නේ.
කියන්නේ දරුවෝ ඒක නිවැරදිව අවබෝධ කරගෙන දරුවෝන්ගේ හිතවල තියෙන අර බැගෑපත් ගතිය, අහිංසක අසරණ කියන ගතිය අයින් කරලා නෑ මට දෙයක් කරන්න පුළුවන්. මට පුළුවන් මේ දේ කරන්න කියන ආත්ම විශ්වාසය ගොඩනගන්න තමයි මේ හැමදේම දෙන්නේ. දැන් මම දරුවන්ට කියනවා මේ හිතට අරගන්න එපා. මම ඉන්නේ අසරණ වෙලා. මේක හිතට ගන්න එපා කියලා. නමුත් දරුවන්ට ඒකට මාර්ගයක් පේන්නේ නෑ. මොකද ඒක පේන්නේ නැති නිසා, විශ්වාසයක් නැති නිසා ඒගොල්ලන්ගේ හිතට අර සැනසීම ආරූඪ කරගන්න, සැනසීම ලබා ගන්න හිතෙන්නේ නැහැ. මම මේක තියා ගුණාක් දවස් බලාගෙන හිටියා. මම කොච්චර කියලා දුන්නත් දරුවන්ට මාර්ගයක් පේන්නේ නැති නිසා ඒගොල්ලො වෙනස් වෙන්නේ නැහැ. ඉස්සෙල්ලම මේ ලෝ ෆැක්ට්‍රැක්ෂන් වලදී කරන්න ඕනේ වෙනස් කරගන්න එක. තමන්ම වෙනස් කරගන්න. එතකොට වෙනස් කරගන්න දරුවෝ මේ යථාර්ථය විතරයි පිළිගන්නේ. එතකොට මේ තමන්ට පේන මේ භෞතික ලෝකෙ විතරයි පිළිගන්නේ. එතකොට කොහොමද මේ ගොල්ලන්ව වෙනස් කරන්නේ? ඒකට උත්තරේ තමයි මට මේ හම්බෙලා තියෙන්නේ. ඒක නිසා මම දරුවන්ට තනියෙන් වැඩ කරන්න පුළුවන් සියලුම වෙබ්සයිට්ස් පිළිබඳව ලේසියෙන් වැඩ කරන්න පුළුවන් පුංචි පුංචි තියෙන දේවල් ඔක්කොම මේ channel එක තුලින් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. මට පුළුවන් විදිහට මගේ සමාධිගත කටයුතු වලට බාධාවක් නොවන විදිහට ඒ සියලුම දේවල් දරුවන්ට ලැබෙන්න ඕන වෙලාවට ලබා දෙන්නට මම කටයුතු කරනවා කියලා දරුවන්ට මතක් කරන්න ඕනේ. ඉතින් අවශ්‍ය දරුවන්ට සෞභාග්‍ය රන්දුරුතු වැඩමුළුවට සම්බන්ධ වෙන්නට හැකියාව තියෙනවා. සෞභාග්‍ය රන්දුරුතු වැඩමුළුවට සම්බන්ධ වෙන්න ඕනේ මම දරුවන්ට මං හිතන්නේ වීඩියෝ 400කට වඩා මුදල් ආකර්ෂණය පිළිබඳව කොහොමද තමන්ගේ අධ්‍යාත්මික ශක්තිය තමන්ගේ ඕරාව කොහොමද පවත්ව ගන්න තෝනේ තමන්ගේ ආධ්‍යාත්මික ශක්තිය තමන්ගේ සිතුවිලි පවත්වගෙන යන්න ඕනේ කියන පිළිබඳව දරුවන්ට මම කියලා දෙන්න තියෙනවා. එතකොට ඒ අනුව දරුවෝ කටයුතු කරන්න තෝනේ ස්වයං අධ්‍යයනය කරන්න හරියම පහසුවේ ස්වයං අධ්‍යයනය කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ ස්වයං අධ්‍යයනය කරලා ඒකෙන් ප්‍රතිඵල ලබා ගන්න දරුවන්ට වැඩමුළුවට සම්බන්ධ වෙන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් මේ කොච්චර මේ දේවල් අධ්‍යයනය කරන්නේ තාමත් Tamanට ප්‍රතිඵල ලැබිලා නැත්නම් දරුවන්ට පුළුවන් සම්බන්ධ වෙන්න සෞභාග්‍ය රන්දුරුතු වැඩමුළුවට. එතකොට ප්‍රතිඵල ලබාගෙන නිවැරදිව අභ්‍යාස කරන දරුවන්ට මේක ජීවිත කාලයම කරන්නට පුළුවන්. ඒකට අවශ්‍ය වෙනවා සමහර වෙලාවට හැමදාම අපේ ආධ්‍යාත්මික ශක්තිය මේ විදිහට තියෙන්නේ නැහැ පුතේ. අපි මිනිස්සු එක්කලා ගනුදෙනු කරනවා, අපි මේ සමාජ ජීවත් වෙනවා. එතකොට අපිට විවිධ විදිහ හැලහැප්පීම් වලට ගොදුරු වෙන්න වෙනවා. දැන් මට පවා මගේ මමත් මේ භෞතික ලෝකයේ තුල කොයිතරම් බැඳීම් අඩුවෙන් හිටියත් කොයිතරම් මිනිස්සු එක්කලා ගනුදෙනු කිරීම අඩු කරත් මට පවා මගේ ආධ්‍යාත්මික ශක්තිය බිඳ වැටීම් සිදු වෙන අවස්ථා තියෙනවා. එතකොට මට උදව් වෙන්නේ මේ ආශිර්වාද පරිදු කටලේ සහ හිරුමැලේ. ඒවත් සෝබාදාමේ දේවල් විතරයි. එතකොට ඒ ශක්තිය ලබාගෙන හිරුකින් ඒ ප්‍රබල ශක්තිය ලබාගෙන තමන්ගේ ආධ්‍යාත්මික ශක්තිය ඉහළ මට්ටමකට අරගෙන නැවත තමන් එනර්ජයිස්ඩ් වෙලා නැවත ශක්තිමත් වෙලා තමන්ගේ අර තියෙන ආධ්‍යාත්මික ශක්ති පරාසයට එන එක තමයි දරුව කරන්නට ඕනේ. ඒකට මෙහෙයවීම තමයි දරුවන්ට මම මේ ආශිර්වාද පළිගු සාහිරු මැණික්කලේ ලබා දෙන්නේ. දැන් මම කියවනේ මේකට සමනල්ලු එන්නේ ඇයි? සමනල්ලු ආකර්ෂණය කරන්නේ ඇයි? මෙයාට ඉහළ සුසර වීමක් තියෙනවා. ඉහළ සංඛ්‍යාතයත් සමග සුසර වීමක් තියෙනවා. එතකොට ඔබටත් මම දරුවන්ට කියනවා දැන් මගේ මේ අභ්‍යාස කරන දරුවෝ හැමතිස්සෙම කියන දේ තමයි මට දැන් හරියට සමනල්ලු වෙනවා. මගේ ගාවට සමනල්ලු වෙනවා. ඉතින් එහෙම වෙන්නේ ඔබේ ආධ්‍යාත්මික ශක්තිය, ඔබේ සංඛ්‍යාත පරාසය ඔබ ඉහළ යවන හින්දා. එතකොට ඒ සංඛ්‍යාතයන් තමන් විදිහට ඇදගන්න හැකියාව තියෙනවා මේ ආශිර්වාද පණිවිඩ සහ හිරු මැණික් වලදී. මොකද සෞභාග්‍යයට අදාළ ශක්තියක් තියෙනවා, ශක්ති සංඛ්‍යාතයක් තියෙනවා. එතකොට ආදරයට අදාළ ශක්ති සංඛ්‍යාතයක් තියෙනවා. ඒක තමයි දරුවන්ට මේ ලබා ගන්නට මාර්ග උපදේශනය ලබා දෙන්නේ. ඒක දිවරදිව බලගන්නලා මන්ත්‍ර බලයෙන් සහ සෝබා දහමේ ශක්තියේ බලයෙන් මට මේ විශ්වයෙන් ලැබෙන තීරණය යම්කිසි ශක්තියක් ඉහි බලයෙන් තමයි මේ බලගන්නට මම දරුවන්ට එවන්නේ. ඉතින් ඒක පාවිච්චි කරලා ඔබ දැකලා ඇති මිලියන ගණනේ මුදල් ආසනා දිනාගත් දරුවෝ 135, 110,
මේ ළඟදී දරුවෙක් මට කියලා වෙලා තිබුණා යාට ලක්ෂණාමයක් හම්බුණා කියලා. මේ විදිහට දරුවන්ට ලබා ගන්න හැකියාව ලැබෙනවා. ඒක සම්පූර්ණම ශක්ති විද්‍යාව තමයි මෙතනදී ඇත්තටම තියෙන්නේ. ඉතින් අපි සෝබාධමත් එක්කල යන ගමන කිසිම ආගමක් නැහැ. මේ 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 ක්‍රමවේදය තුළ කිසි ආගමක් නැහැ. අපි හැම ආගමකටම ගරු කරනවා. අපි හැමෝටම ආදරේ, අපේ හිත තුළ තියෙන ආදරේ කරුණාව විතරයි. අපි කාටවත් නිග්‍රහ කරන්නේ නැහැ. අපි හරිම ආදරේ කවුරු හරි අපිට වැන්නත් අපි ඒකට ආයෙ බනින්න යන්නේ නැහැ. පියාගෙන අනුකම්පා කරලා එයාට ආශිර්වාද කරනවා. එයා වැරදි වැටහීමක් තුළ බනිනවා. එයාට ඒක හරියන්න ඕනි කියන එක තමයි අපි කියන්නේ. අපි අතලෝ දහමේ කම්පා වෙන්නේ නැහැ. නින්දාව ගණන් ගන්නෙත් නැහැ, ප්‍රශංසාව ගණන් ගන්නෙත් නැහැ. මම දරුවන්ට කලිනුත් පෝස්ට් එකක් ලියලා තිබ්බා. මං මේ YouTube channel එකට මට එන්නේ හොඳම විතරයි. ඉතින් මං ගැන ගොඩාක් භක්තිමත් වෙන දරුවෝ මේ channel එකේ ඉන්නවා. එතකොට ඒගොල්ලන්ගෙන් ඒ ලැබෙන ප්‍රශංසාවක් මට, ප්‍රශංසාව කියන්නේ එක්තරා විදිහක විඳවීමක්. ඒකත් මං ආවා, මට අවශ්‍ය නැහැ. මං ඒකත් අයින් කරනවා. ඒ දෙකම අයින් කරනවා. මගෙන් වෙන්නට ඕනි යුතුකම විතරයි මං කරන්නේ. මට ප්‍රශංසා අවශ්‍ය නැහැ. මම මාන්නය හිතට අරගන්නේ නැහැ. ඉතින් මම මාන්නය බලාපොරොත්තු වෙන්නේ නැත්තම් මට ඒක ලැබෙන මාර්ගත් මට ඕනේ නැහැ. ඒක නිසා මම මේ කමෙන්ට් සෙක්ෂන්ස් ඔෆ් කරලා දාලා. මට වැඩක් නැහැ. මට මම හදවතින් මම කරන දේ, මම මේ සමාජයට දෙන හොඳ දේ විතර මම දෙනවා. එච්චරයි. එතකොට ඒක මගෙන් මම හරිම ස්වායක්තව මම මේසේ සිද්ධ කරනවා. ඉතින් ඒක තමයි මගේ දැක්ම. මම හොඳ දේ විතරක් දරුවන්ට කියලා දෙනවා. කරන්න ඕනි දේ නින්න මේක මේ විදිහට තියනා කියලා නිවැරදිව කියලා දෙනවා. එච්චරයි. ඒක තමයි මගේ වෙන්නට ඕන යුතුකම. ඔගොල්ලන්ගේ හිතවල, දරුවන්ගේ හිතවල පුදුමාකාර ආදරයක් තියෙනවා කියලා මම දන්නවා. මට එක දවසකට ගොඩාක් තෑගීනවා, දරුවෝ තෑගීනවා, පිටරටවල් වල ඉඳලා තෑගීනවා, ගොඩාක් දේවල් ලැබෙනවා මට. මට මගේ ගෙදර කහ ටික පවා මට දරුවෝ එවන්නේ. තේකොළ ටික පවා මම කඩෙන් ගන්නේ නැහැ, මට දරුවෝ තමයි ලබා දෙන්නේ. මොකද මම සමහර තේ කම්හල් දෙක අරගෙන තියෙනවා, වැටලා තියෙන තේ කම්හල්. ඒ වගේ දරුවන්ගේ ජීවිත ශක්තිමත් කරන්න බොහෝ දේවල් මම කරලා තියෙනවා. හැබැයි ඒ දේවල් කරන්නේ මම ප්‍රශංසාවක් බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි. මම කිසි දෙයක් දරුවන්ට කියන්නේ නැහැ මට ලබා දෙන්න කියලා. සමහර විට ඉල්ලන්නේ මොනවා හරි මට හොයාගන්න බැරි පැලයක් තමයි මට එවන්න කියලා කියන්නේ. මොකද මට ගොඩාක් වටිනවා මේ වෙද පොත්, සිංහල වෙද පොත්, අපි කියන්නේ දේශීය වෙද පොත් කියලා, දේශීය වෙද පොත් සහ ගොඩාක් මේ දුර්ලභ පැල ඇටි සහ මේ ලංකාවේ හැදෙන්නේ නැති පිටරටවල වල හැදෙන විවිධ පැල වර්ග. ඒක තමයි මට වටිනම දේ. එච්චරයි මම දරුවන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ. වෙන කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. එකක් මතක් කරන්න ඕනේ, මම හරිම වෙනස් කෙනෙක්. ඒ වෙනසම වෙන්නේ නැති විශ්වයේ මාව මේ විදියට ඕගොල්ලන්ව මෙහෙවන්න තෝරගන්න ඇත්තේ මං පුංචි කාලේ ඉඳලම වෙනස් කෙනෙක්. ඉතින් මගේ දරුවෝ මේ මම මේ කියලා දෙන මාර්ගේ ගමන් කරන්න. එච්චරයි මට දරුවන්ට කියන්න තියෙන්නේ. ඒ තුළ ඔබේ සාර්ථකත්වය අනිවාර්යයෙන්ම ඔබට ලැබෙනවා. මොකද මම මේක ප්‍රත්‍යක්ෂ කරගත්ත දෙයක්. අවුරුදු දෙකහමාරක් තුනක් තිස්සේ මම මේ විශ්වයේ තියෙන බොහෝ හිදැස්, අපිට හිතා ගන්න බැරි විවිධ ක්‍රමවල තියෙන හිදැස් මේ ඔක්කොම එකතු කළා තමයි මම සෞභාග්‍ය රන්දරතු වැඩමුළුව දරුවන්ට දුන්නේ. මේ දීලා තියෙන සියලුම මුදන් ආකර්ෂණ අභ්‍යාස දුන්නේ මට මේ විශ්වයේ ලැබෙන පරිවිදහරහා. එතකොට ඒක මම නිවැරදිව දරුවන්ම මෙහෙමනවා. ඒකනි පුතේ, ලක්ෂ ගානක දරුවෝ මේවයින් ප්‍රතිඵල ලබා ගන්න. දරුවෝ කියලේවනවා, මම වතු සුද්ධ ඉවත් කරාට පස්සේ මගේ ගෙදර රන්දු සරුවල් අඩු වුණා. ලුණු රන්දුණු වතුර බඳුනේ අභ්‍යාස කරනකොට මගේ ගෙදර හොඳට දැන් මිල මේ හොඳට කිසිම අඩුපාඩුවක් නැහැ. කෑම බීම වර්ග ඔක්කොම තියෙනවා. එතකොට මාය රන්දුතර වීදුරේ අභ්‍යාසය දරුවෝ කරනකොට ඒගලන්ට ලැබෙන ප්‍රතිඵල හැමදේම ඒ නිවැරදි මාර්ගෝපදේශනය තුළින් දරුවෝ ලබා ගත්ත දේ. ඉතින් නිවැරදිව ඒ වචන ඒ විදිහටම අනුගමනය කරන්න කියලා මම එකයි දරුවන්ට මතක් කරන්නේ. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. දරුවන්ට අවශ්‍ය නම් සෞභාග්‍ය රන්දරතු වැඩමුළුවට සම්බන්ධ වෙන්න, ඒ වගේම අන්තර්ජාලයෙන් මුදල් ලිපීමේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා මගේ පේජ් එකේ ලින්ක් එක. ඒ පේජ් එකට ඇවිල්ලා දරුවන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒකෙ පුතේ අර ඕල් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඒක
ඒක ක්ලික් කරලා ඊළඟට බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. එතකොට මේ වල වීඩියෝස් ඔයගලන්ට ඉක්මනට බලා ගන්න පුළුවන්. ඔක්කොම වීඩියෝස් ගැන නොටිෆිකේෂන් එක එවි. ඒ වගේම දරුවන්ට මතක් කරන්න ඕනේ මගේ channel මගේ page එකට ආවහම දැන් මේ පහල තියෙන description box එකේ තියෙන link එක ක්ලික් කරලා page එකට ආවහම page එකේ තියෙන නිල් පාට පොඩි box එකක් send message කියලා. අන්න ඒකට පණිවිඩයක් එවන්න කොතෙන්ටද සම්බන්ධ වෙන්න ඕනේ මොකද්ද අවශ්‍ය කරන පාඨමාලාව පණිවිඩ ලබා ගන්නද මල් ලබා ගන්නද ඒක සිම්පල් ලයිෆ් පැල්තවානේ මල් ගෙන්ව ගන්න පුළුවන් වෙන්නේ පිටරට දරුවන්ට මල් එවන්නේ නැහැ පිටරට දරුවන් මේක ඉල්ලන්න එපා මොකද ලංකාවේ නීතියට අනුව එවන්න බෑ පිටරටට මල් වර්ග ලංකාවේ දරුවන්ට විතරයි ගෙන්න ගන්නට හැකියාව තියෙන්නේ ඒ වගේම දැන් මම මේ පුංචි පුංචි වෙබ්සයිට්ස් පිළිබඳව දරුවන්ට කියලා දෙනවානේ ඒ කියන්නේ මේ කෝස් එකට අමතරව කෝස් එකේ තියෙන්නේ ඩොලර් 500 600 මේ වගේ ලොකු මුදල් අපිට උපයන්න පුළුවන් ක්‍රම පිළිබඳව. එතකොට ඒක තමයි දරුවෝ දැනගන්න තෝනේ තමන්ගේ ප්‍රධාන ආදායම් මාර්ගය විදිහට තමන්ට ඒක ලබා ගන්න පුළුවන්. මේක මේ පුංචි දෙයක් නෙමෙයි මං හිතන්නේ රුපියල් 25000 30000 ගන්නව බොහෝ දෙනෙක් මේ වගේ කෝස් එකකට. නමුත් මං එහෙම කරන්නේ මං කොහොම දේවල් ටික දරුවන්ට කියලා දෙනවා. හැබැයි ඒකට වටිනාකමක් නියම කරන්න තියෙනවා මොකද ඒ වටිනාකම දුන්නොත් තමයි දරුවෝ ඒක පළදායීව වැඩ කරන්නේ හරිම ලේසියෙන් අධ්‍යයනය කරන්න පුළුවන් විදිහට සොයන් අධ්‍යයනය කරන්න පුළුවන් විදිහට තමයි කෝස් එක හදන්න තියෙන්නේ ලංකාවේ හිටියත් පිටරට හිටියත් අන්තර්ජාලයෙන් මුදල් ලැබීමේ පාඨමාලාවට දරුවන්ට සම්බන්ධ වෙන්න පුළුවන් ඊට අමතරව මම ඔයගලන්ට පුංචි පුංචි වීඩියෝස් කරලා තියෙනවා තමන්ගේ ඉතුරු මිනිත්තු පාවිච්චි කරන්න පුළුවන් වෙබ්සයිට්ස් ගැන ඒ වෙබ්සයිට්ස් ටික දරුවන්ට ඒ දීලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා කොහොම අධ්‍යයනය කිරීමේ හැකියාව තියෙනවා. එතකොට අධ්‍යයනය කිරීම කියන්නේ ඒකේ කටයුතු කරන්න ඇඩ් ක්ලික් කරන්න තියෙනවා සර්වේස් තියෙනවා විවිධ විදිහේ මයිනින් වෙබ්සයිට්ස් ගැන ඕවා ගැන මම කියලා දෙනවා. මට ඉඳ තියෙන වෙලාවට මගේ ඉතුරු මිනිත්තු මම පාවිච්චි කරන්නේ ඕගලන්ට මේ පිළිබඳව දැනුවත් කරන්න. එහෙනම් අපි තවත් वीडियो के नवत हम तिर सरना हम दिन आठ